ක්ෂිතිජය ළඟදී හඳ ලොකුවට පේන්නේ ඇයි? ඒ හඳම අහස උඩට එනකොට ඒක පොඩි වෙලා පේන්නේ ඇයි? ඒකට හේතුව තමයි ක්ෂිතිජය ළඟදී හඳ ජල වාෂ්ප උරා ගන්නවා. උරාගෙන හරියට හාල් ඇටයක් බත් ඇටයක් වෙනකොට ලොකු වෙනවා වගේ හඳත් ලොකු වෙනවා. ඊට පස්සේ ඒ හඳ උඩට එනකොට, අහස උඩට එනකොට ඒ ජලය ටික වාෂ්ප වෙලා ඒ හඳ ආපහු පොඩි වෙනවා. හරියට බත් ඇටයක් වේලෙනකොට ඒක ආපහු චූටි වෙනවා වගේ කියලාද හිතාගෙන හිටියේ? නෑ නෑ, එහෙම නෙමෙයි. ඒකට හේතුව තමයි හඳ ක්ෂිතිජය ළඟ තියෙනකොට අපේ මොළය විසින් ඒ හඳේ සයිස් එක කම්පෙයාර් කරනවා ඒ ක්ෂිතිජය ළඟ පාත තියෙන අනිත් ඔබ්ජෙක්ට්ස් එක්ක. එතකොට අපේ මොළය හිතනවා හඳ ලොකුයි කියලා. ඊට පස්සේ ආපහු හඳ උඩට එනකොට ළඟ පාත මුකුත් නැහැනේ. ඒක නිසා අපේ මොළය ඇත්තටම හඳේ සයිස් එක දැනගන්නවා. මෙන්න මේ වගේ දේවල් වලට කියනවා ඔප්ටිකල් ඉලූෂන්ස් කියලා. තව ඒවා ජාති ගොඩක් තියෙනවා. මේ වගේ දේවල් දැනගන්න එකතු වෙන්න ඩිස්කවර් සයන්ස් සමග.